අයිබෝන් යාළුවනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අපි හදන්න යන්නේ බූන්දි. ඉතින් යාළුවනේ බලමු අපි කොහොමද මේක හදන්නේ කියලා. මම අපිට අවශ්‍ය වෙන දේවල් ටික වෙනම එකින් එක පෙන්වන්නම්. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 150ක් අරගෙන තියෙනවා. කඩල පිටි ග්‍රෑම් 30ක් අරගෙන තියෙනවා. සීනි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. බේකින් පවුඩර් තේ හැන්දක්, ලුණු තේ හැඳි කාලක්, වර්ණක අරන් තිනවා රතු පාටිනුයි කොළ පාටිනුයි, වැනිලා තේ හැන්දක් ඕන වෙනවා. ඒ වගේම වතුර ඕන වෙනවා. යාළුවනේ මුලින්ම මම මේ වගේ බෝල් එකක් අරගෙන ඒක උඩින් පෙනේරයක් තියලා පාන් පිටි ටිකක් දාගන්න මුලින්. ඊට පස්සේ ඒක උඩින් කඩල පිටි ටිකකුත් මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. මේ විදිහට ආපහු පාන් පිටි ටිකක් එකතු කරගන්නවා. ආපහු කඩල පිටි ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඊතුරු පාන් පිටි ටික එකතු කරගන්නවා. ඒ වගේම කඩල පිටි ටිකත් මේ විදිහට එකතු කරගෙන මෙන්න මේ ආකාරයට පෙන්නේරින් මම මේක මෙන්න මේ විදිහට හලා ගන්න ඕන. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න ඕන. මේ වගේ වික්ස් එකක් අරගෙන හොඳට කලවම් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි අපේ බේකින් පවුඩර් ටික මේ විදිහට එකතු කරලා නැවතත් අපි ඒක කලවම් කරගන්නවා. ඉතින් මේ විදිහට කලවම් කරගත්තයින් පස්සේ අපි වතුර ටික ටික එකතු කරලා මේක දියාරු කරගන්න ඕන. කියන්නේ හොඳට පිටි එක මෙන්න මේ වගේ මිශ්‍රණයක් එන විදිහට හොඳට වතුර එකතු කර ටික ටික වතුර එකතු කරලා මෙන්න මේ වගේ මේ පදම එනකන් හොඳට මික්ස් කරගන්න ඕන. ඉතින් ඊට පස්සේ මම වර්ණක කලරින් යොදා ගන්නවා. කලරින් තේ හැන්දක් එකතු කරගත්තාම හොඳටම වැඩි එකතු කරගන්න එපා. මුඩියෙන් එකක් තමයි තේ හැන්දක් කියන්නේ. ඉතින් මම ඊට පස්සේ අපේ ලුණු ටික මේකට ලුණු තේ හැඳි කාලෙ එකතු කරලා ආපහු මේක හොඳට කලවම් කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ අයිසින් බෑග් එකක් අරගෙන කෝප් එකට මම ඒක දාලා අපි හදාගත්ත මිශ්‍රණය මේ අයිසින් බෑග් එකට පුරව ගන්න ඕන. මෙන්න මේ විදිහට ඔයගොල්ලොත් කරන්න. එතකොට ලේසි ඒක පුරව ගන්න. ඉතින් දැන් මම කරන්නේ අපි හදාගත්ත මිශ්‍රණය අයිසින් බෑග් එකට මෙන්න මේ විදිහට පුරව ගන්නවා. පුරවගෙන ඉවරුණෙන් පස්සේ අපි අයිසින් බෑග් එක ගැටයක් දාලා මෙන්න මේ විදිහට අපි ඒක පැත්තකින් තියමු. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. ඊට පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මේ තියෙන අපි හදාගත්ත මිශ්‍රණය බෑග් එකට දාගත්තයින් පස්සේ ඊළඟට මම යන්නේ සීනි සිරප් එක හදාගන්න. ඉතින් ඒකෙදී මම මේ වගේ තාච්චියක් ලිපේ තියලා සීනි ටික එකතු කරගන්නවා. සීනි ටික එකතු කරගෙන ඒ වගේම වතුර මිලිලීටර් 300කුත් මේකට මම මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන වතුර සීනි ටික වතුරේ හොඳට උණු වෙනකන් දිය කරගන්න ඕන. ඔයගොල්ලොත් මෙන්න මේ විදිහට කරගන්න. සීනි උණු කරන්න එපා. සීනි එක දාලා වතුරත් එකතු කරන්න. ඊට පස්සේ මම වැනිලා තේ හැන්දකුත් මෙන්න මේ විදිහට එකතු කරලා සීනි එකට හොඳට කලවම් කරගන්නවා. අපේ සීනි එක හැදිලා ඉවරයි. ඊට පස්සේ මම ඒ වගේම පොඩි තාච්චියක් ලිපේ තියලා ඒකට තෙල් එකතු කරගන්නවා. තෙල් ටිකක් වැඩිපුර එකතු කරගන්න. මොකද බූන්දි ගැඹුරු තෙලේ තමයි බැද ගන්න ඕන. ඉතින් ඊට පස්සේ අපි මිශ්‍රණය දාගත් අයිසින් බෑග් එකේ උඩ කොටස මේ වගේ පොඩියට කපා ගන්න ඕන. කපාගෙන අපේ රත් වෙච්ච තෙල් එකට අර බෑග් එකෙන් ටික ටික මෙන්න මේ විදිහට එකතු කරන්න. මේ විදිහට ටික ටික එකතු කරලා විනාඩියක් වගේ තිබ්බහම හොඳටම ඇති. මේක ඉක්මනට ක්‍රිස්පි වෙනවා. ඊට පස්සේ තෙල් ටික බේරලා අපේ සීනි සිරප් එකට දාගන්න තියෙන්නේ. ඉතින් සීනි සිරප් එකටත් දාගෙන විනාඩියක් වගේ හොඳට කලවම් කරලා අපි භාජනයකට දාගන්නයි තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් සම්පූර්ණ අපේ මිශ්‍රණයම ඉවර වෙනකන් තෙල් එකට දාන්න. තෙල් එකට දාලා විනාඩියක් වගේ තියලා ක්‍රිස්පි වෙනකොටම ආපහු අපේ සීනි සිරප් එකට දාලා සීනි හොඳට දවටලා වෙනම භාජනයකින් තියාගන්න. ඉතින් යාළුවනේ බූන්දි මෙහෙම කැඩිලා යන විදිහට හදාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ දැකලා ඇති
පැණි වලල්ලක් ආකාරයටත් බූන්දි හදලා තියෙනවා. ඉතින් ඒක කරන්නත් හරිම ලේසි. ඒක කරන්නේ අපේ මේ බූන්දි එක දානකොට අපි ඒක රවුමක් විදිහට වලල්ලක් විදිහට මෙන්න මේ විදිහට එක දිගට කඩන්නේ නැතුව දාගන්න ඕන. එහෙම දාගෙන ඒකත් විනාඩියක් වගේ තියලා පොඩක් දෙපැත්ත දාගන්න ඕන. උඩ යටයි දාගන්න නැත්නම් තෙල් හැඳින් පොඩක් හොඳට තද කරන්න. එතකොට උඩ යටයි දෙපැත්තම හොඳට ක්‍රිස්පි විදිහට පැදෙනවා. ඒ විදිහටම ඒක එහෙම කරගෙන ඉස්සෙල්ලා කරා වගේ අපේ සීනි සිරප් එකට දාලා හොඳට ගිල්වලා විනාඩියක් වගේ තියලා වෙනම භාජනයකට දාගන්නයි තියෙන්නේ. ඉතින් යාළුවනේ මේක ඉවර වෙනකන් ඔක්කොම කරගන්න මම මේ කරපු විදිහට. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්නත් එපා. එතකොට පුළුවන් ඔයාලට මම දාන videos ඉක්මනටම ඔයා ළඟට ගෙන්න ගන්න. යාළුවනේ ඔයගොල්ලෝ මේක වැදගත් කියලා හිතනවා නම් social media වල share කරන්න අමතක කරන්නත් එපා. තවත් කෙනෙක්ට දැනගන්න එය රුකුලක් වේවි. ඉතින් යාළුවනේ බොහොම ස්තුතියි. නැවතත් ළඟදීම දවසකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් මම ඔයාලගෙන් සමුගන්නවා. පුත්සර්ණයි.